හෙලෝ, මම දිලේෂා. මම ජපානයේ ඔකායාමා වල ඉන්නේ. ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි එක හරහා තමයි ලංකාවේ ඉඳන් ජපානයට ආවේ. අපිට අපගේ ඩොකියුමන්ට් වැඩ ඔක්කොම හරියටම මුලින් ඉඳන් හොයලා බලලා කරලා දුන්නේ ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි එකේ රොෂාන් සර්. සර් ගොඩක් අපිට උදව් කළා ලංකාවේදී වගේම ජපානයට ආවට පස්සෙත් අපේ සියලුම දේවල් හොයලා බලලා අපි අපේ ඉන්න තැනට යන එක ඉඳන් ඒ හැම දෙයක්ම හොයලා බලලා අපිට ගොඩක් උදව් කළා. ඩොකියුමන්ට් වැඩ එහෙම කිසිම අඩුපාඩුවක් නැතුව හරියටම ඒවා කරලා දීලා අපිට උදව් කළේ රොෂාන් සර්. ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි එක විශ්වාසයෙන් ජපාන් යන්න පුළුවන් හොඳ ඇකඩමි එකක්. අපිට අපෙන් ඉතාම සුළු මුදලක් අය කරලා අපිට ඒ වැඩ කටයුතු ටික හරියටම කරලා දුන්නට රොෂාන් සර්ට ගොඩක් ස්තුතියි. මං ඉතින් ඔයගොල්ලන්ටත් ආරාධනා කරනවා ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි එක හරහා විශ්වාසයෙන් හොඳ තැනකින් ජපන් එන්න කියලා ෆූජි ඉන්ටර්නැෂනල් ඇකඩමි එකෙන් දැන්ම අයදුම් කරන්න කියලා ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා.